අයිබෝන් සියලුම දෙනාට දන්නවද නැමෙදම හරියටම දැනගන්න ඔක්කොල එකතු වෙන ස්කයි ප්‍රොඩක්ෂන් එකේ කියනවා IT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක. ඉතින් අද ඔයගොල්ලෝ මේ එකතු වෙන්නේ අපේ Android keyboard එක හදන tutorial set එකේ අවසාන වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝස් වලදී අපේ keyboard එක හදාගෙන ඉවර කරා. ඉතින් අද අපි බලන්නේ අපේ keyboard එක run කරලා මොන හරි errors තියෙනවා නම් bugs තියෙනවා නම් fix කරලා කොහොමද අපේ virtual device එකේ හරි physical device එකේ හරි run කරන්න කියලා අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඒ රත් වල subscribe button එක click කරන්න, bell icon එක click කරන්න තුන වීඩියෝ එකක් දාපු ගමන් අර notifications හම් වෙනවා. තවත් දෙයක් තියෙනවා ඔයගලන්ට මතක් කරන්නේ තමයි මේ මම හදපු project එක. අපි හදපු keyboard Android keyboard එකේ source code මම GitHub එකට upload කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් යට තියෙන GitHub link එකෙන් ගිහිල්ලා ඒ project එක බලන්න, download කරන්න, copy කරලා ඔයාලට ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ project එකේ clone එකක් නැත්නම් project එක download කරගෙන ඔයාලට ආයි Android Studio එක import කරලා මේක වැඩි දියුණු කරන්නත් ඔයාලට හැකියාව හම් වෙනවා. ඉතින් ඔයාලට ඔක්කොම කරන්න පුළුවන් යට තියෙන link එකෙන් ගිහිල්ලා GitHub එකෙන් මේ source code ඔක්කොම ටික ඔයාලට ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි අද වැඩේට බහිමු එහෙනම්. අපි ඉස්සල්ලාම මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන app කියලා එකක් තියෙනවා. ඒකේ පොඩි කතිරයක් කරලා තියෙනවා රතු පාටින්. ඉතින් අපි ඒක නැති කරගන්න ඕනේ මුලින්ම. ඉතින් ඒකට කරන්නේ මේක උඩ click කරලා edit configurations කියන උඩ click කරලා මේ launch කියන එක උඩ click කරලා මෙන්න මෙතන launch කියන එක උඩ click කරලා nothing කියන උඩ click කරලා ඔයාලට පුළුවන් okay දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන රතු පාටින් වෙලා තිබ්බ cross ලකුණ කතරේ අයින් වෙලා ගියා. ඉතින් අපි දැන් මෙතන play ඔයගොල්ලන්ට පේන ඇති කොළ පාට බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් උඩ click කරලා මේ project එක run කරලා බලමු. ඉතින් project එක run වෙන හැටි බලා ගන්න ඕන නම් ඔයගොල්ලන්ට මෙතන පේන ඇති build කියලා පොඩි tab එකක් තියෙනවා. ඒක උඩ click කරලා අපිට බලා ගන්න පුළුවන් මේ project එක build වෙන විදිහ. කිසිම error එකක් ආවේ නැහැ. ඒ කියන්නේ අපි හරියටම project එක create කරලා තියෙන. ඒ කියන්නේ අපි හරියටම programming කරලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි කිසිම error එකක් ආවේ නැත්තේ. අපි දැන් බලමු අපේ device එකට install කරලා මේකේ මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා. ඉතින් අපි හදාගත්ත keyboard application එක home screen එක icon එකක් විදිහට පෙන්වන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපිට මේකේ setting application එකට ගිහිල්ලා system කියන එකට යන්න වෙනවා. ගිහිල්ලා language and input කියන එක උඩ click කරන්න. click කරලා ඕගොල්ලන්ගේ application එක මෙතන තියෙනවානේ තමයි keyboard service නේ application එකේ නම. ඉතින් අන්න ඒක උඩ tick එකක් දාන්න. ඊට පස්සේ මෙහෙම note එකක් ඒකට okay කියලා දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන උඩින් input method default keyboard කියලා දෙනවා. ඉතින් අපේ mobile phone එකේ default keyboard එක විදිහට මෙන්න මේ අපි හදාගත්ත keyboard එක select කරන්න. ඉතින් මගේ එකේ තියෙනවා ඔයගලන්ට පේනවා ඇති keyboard service English Sri Lanka කියලා අන්න ඒක උඩ select කරන්න. දැන් අපි බලමු අපේ keyboard එක වැඩ කරනවද කියලා. ඉතින් මම මේකේ search bar එක use කරනවා. හරි. ඔයගලන්ට පේනවා ඇති අපි හදාගත්ත keyboard එක මේ විදිහට type වෙනවා. ඉතින් ඒ කියන්නේ කිසිම අවුලක් නැහැ, කිසිම error එකක් නැතුව අපේ keyboard එක වැඩ කරනවා. ඒ කියන්නේ අපේ program එක සාර්ථකයි. අපේ coding ඔක්කොම කිසිම error එකක් නැතුව වැඩ කරනවා. ඉතින් එහෙනම් අපි අපේ tutorial එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් අපේ keyboard එක app එක හදලා ඉවරයි. ඉතින් මෙතනින් පස්සේ මේ application එක develop කරන්න ඉදිරියට අරගෙන යන එක ඉතින් ඔයාලට බාරයි. ඔයාලට පුළුවන් අපේ source code එක GitHub එකෙන් ගන්න. ඒක අරගෙන ඔයාලට පුළුවන් මේ වැඩේ කරගෙන යන්න ඉදිරියට කැමති නම් develop කරගෙන යන්න. ඔයගලන්ට අවස්ථාව හිමි වෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ like කරන්න. ඔයාගේ අදහස අනිවාර්යෙන් comment කරන්න අවසාන වශයෙන්. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් අනිත් යාළුවන්ටත් දැනගන්න බලන්න අනිවාර්යෙන් share කරන්න.
එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. අපි ස්කයි ප්‍රොඩක්ෂන්